හෙලෝ හෙලෝ ගයිස්, කොහොමද? ඔන්න අද අපි සෙට් වෙලා ඉන්නේ සුපිරිම සුපිරි ගේම් ප්ලේ එකක් එක්ක. අද අපි යන්න හදන්නේ කඳු බලන්න ට්‍රිප් එකක් යන්න හදන්නේ. එහෙනම් ලයිට් උත් දාගත්තා. දැන් අපි ගැම්මට යන්. මේ කැමරා ඇන්ගල් එක නම් සෙටුත් නෑ. වැඩක් නෑ, දාගමු. කට්ටිය දාගන්න තැනට ඉස්සෙල්ලා අපි යන්න ඕන. හරි එහෙනම් දාගමු. මෙතන අම්මට සිරි. අතන නම් තියෙන ටිකක් අමාරු ස්පොට් එකක්. අතන ගන්න අමාරුයි. බලමු කපලා ගන්න පොඩ්ඩක්. මදි දන්නේ ඉස්සරහා. ඉස්සරහා ගත්තොත් නම් කේස් එක. අර අවුල බලමු පස්සට අරන් යන්න පොඩ්ඩක්. වැඩේ ලේසි නැත්තම්. දැන් බලන්න. ආ ඇති ඇති ඉඩ ඇති. හරි ගමු. එල්ල කිරේ යන් කොල්ලෝ අපි ගියා. ඉස්සෙල්ලාම මේ හරිය ස්පොට් එකක් තියෙනවා. අපි වාහනේ පොඩ්ඩක් හෝදගෙන යමු. ට්‍රිප් එක යන්න කොට අම්මට සිරි. දැම්ම නේද කලර් ලයිට් එක මාත් හරකා වැදුණානේ. ගණන් ගන්න එපා. මෙන්න ස්පොට් එකට ආවා අපි. ගණන් ගන්න එපා පොඩ්ඩක් මේ සද්දයක් එන මේ හරි ගෙයක් හදනවා. හරි ඇතුළට දැම්මා. හරි එහෙනම් අපි සල්ලි පේ කරලා වාහනේ හෝදගමු. යන්න ඉතින් බබා වගේ හේදෙනවා දැන් ඉතින්. ඉස්සක් ඉතින් ආයි වාහනේ හෝදගත්තා. ඉතින් හෝදගෙන යන් අපි ඉස්සෙල්ලා ට්‍රිප් එක යන්න කට්ටිය දාගන්න. හරි වාහනේ හෝදගෙන ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා. හරි කපලා ගත්තා. එල්ල කිරි. මට අයියෝ මේ සත්‍යයක් කියනවා අප්පා. මං අපි හදලා දෙය එතනින් දාගෙන ඉස්සරහා මට මතක විදියට වටරවුමක් තියෙනවා. රවුන්ඩ් එකෙන් දාගෙන කට්ටිය ගන්න ඔය කැමරා ඇන්ගල් එක සෙට් නෑ මට. වාහනේ ඇතුලේ ඉඳන් පැදලා තමයි පුරුදු. කිරිය නෑ අරගෙන යන්න. පාරේ වැලි දාලා මේ දැන් වැස්සට හෝදන් ඇවිල්ලා තියෙන්නේ තේරෙනවා. අලුත් ස්කින් එකක් ගා ගන්න ඕනේ. ස්කින් එකක් නැහැ මහත්. මේ තියෙන්නේ කොමන් ස්කින් එකක් දාගෙන තියෙන්නේ. ස්කින් එක ගැන හිතන්න එපා. FB එකෙන් ගත්ත එකක් මේක. කිරි අපි වැස්සේ ඉතින් වැස්සෙම යනවා ඉතින් අපි ගැම්මට වැස්සකුත් වහිනවා. කොහොමද පැත්ත සුපිරි ස්පොට් එක. ඔන්න අපි මං කියපු රවුන්ඩ් බෝඩ් එක. වදී විද්දන්නේ නෑ මේක. අම්මට සිරි වැදුණේ නේ. ඌට යන්න දෙමු අපි ඉවරයි කතාව එතකොට. එහෙනම් එහෙනම් යන්න තාම අපි ට්‍රිප් එකේ කට්ටිය දාගත්තේ නෑ. කට්ටියක් දාගෙන පාලමක් නෑ. ගම් වතුරක ලයිට් දන්නෙත් නෑ මෙතන. ලකිරි අපි යන් දිගටම. මම ඉස්සරහින් හරවන්න තියෙනවා. ඉස්සරහින් යූ ටර්න් එකක් ගහගෙන අපි කට්ටිය ගන්න තැනට යන්න වෙන්න ඕන හරවන්න කියන්නේ. අනේ තනි පාරෙන් නම් තනි ෂොට් එකෙන් ගන්න වැදුනා. සෙට් කරන විදියක් නෑ. හරි අපි කපගත්තා. අපි යන් එහෙනම් කට්ටිය නම් මෙතන වම් අත පැත්තට යට පාර දාන්න කියලා. ඩවුන් එක. සොකෝ පාක් නෑ සොකා පාක්. අම්මට මාර පොට්ටයක් මෙතන. අන්න ඉස්සරහ පොට්ට එක තියෙනවා. යන් කට්ටිය දාගමු එහෙනම්. ගැම්මට කපලා ගන්න. හරියට හරියට කිරි. එහෙනම් අපි කට්ටිය දාගෙන සෙට් වෙමු. වයර්ස් පෑවුවා. දැන් කට්ටිය දාගෙන සෙට් වෙමු ට්‍රිප් එකට. අපි ඉතින් අද යන්නේ කඳු බලන්න. කඳු කියන්නේ කඳු වලින් වට වෙලා තියෙන පොකුණු වගේ අයිටම් එකක්. අපි යන්නේ අද ඒක බලන්න. එහෙනම් කට්ටිය දාගෙන ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි යන්. මෙන්න මං ආසම මේ. විව් එක මෙහෙම තමයි මං ආස ඩ්‍රයිවිං කරන්න. බලමු පොඩ්ඩක්. පොඩ්ඩක් ලාවට විව් එක මාරු කරගත්තත් ආතල් වගේ බං නේ. බලමු. වදී හිතන්නේ අම්මට තියෙනවා ගහක් ආවනේ. ආ ෂිප් ෂිප් ෂිප්. බලමු බං. අප්පා වැදුණානේ. එල කිරි එහෙනම් මෙතනින් අස්තින් දාලා යනවද? ඕන්නේ. ඔක්කො පොඩ්ඩක් රිවර්ස් එකක් ගහලා ගමු මේ. අපි ගිහින් රවුන්ඩ් ද බෝඩ් එකෙන් හරවගෙන එමු. එහෙම වුණත් හරි නෑ මේ මාර්ග නීති කඩන්න හොඳ නෑ. ලකිරි එහෙනම් කොල්ලෝ අපි ගිහිල්ලා රවුන්ඩ් ද බෝඩ් එකෙන් හරවගෙන පට්ටියක් දාගත්ත රවුන්ඩ් ද බෝඩ් එකෙන් හරවගෙන අපි ට්‍රිප් එක යන්න සෙට් වෙමු. ලකිරි. අපි බලමු ඔය අපි කලින් ආපු පාරේම තමයි යන්නේ. ගිහිල්ලා එතන ඔයාලට මතකද නේ එතන රවුන්ඩ් ද බෝඩ් යනවා. රවුන්ඩ් ද බෝඩ් එකෙන් දාගෙන අපි ආයි යමු. ගැම්මට කපලා ගමු. මුගේ වදී විද්දන්න. අප්පා කැපුණා වැඩි වුණා. මං ආස වීව් එක. ඔයාලට ඉතින් බස් එක පේන්නේ නෑනේ. ඒකෙන්ද ඉතින් මං ප්‍රැක්ටිස් වෙනවා පොඩ්ඩක් එළියේ ඉඳන් මේ ඩ්‍රයිව් කරන්න. නැත්තම් මේ විදිය තමයි මං ආසම. මෙතනින් දකුණට දාලා අපි ගියන්. අපි මෙතනින් තමයි හරවලා ගත්තේ කලින් කට්ටිය දාගන්න. යන්. ආ ඉතින් ඔන්න ඔයාලා ආස විදියට මං එළියට ආවා. කිරි එළිය නම් පතිම දන්නේ නෑ. අන්න බස් එකක් යනවා ලයිට් එකක් ගන්න දාගන්න ඕන. රෝං සයිඩ් එක කියන්නේ. එළ කිරි එළ කිරි එහෙනම් ඔහොම යන් ඉස්සරහට යන්. ගැම්මට පාගලා යන් අපි. හරි මැප් එක මාරු කරගත්තා. Passenger to go අපිට. ලකිරි මේ යන තැන් වල නම් තේරෙන්නෙත් නෑ. අප්පට සිරි පාර වැරදුනානේ. බලමු රිවර්ස් එකක් ගහගන්න. අම්මා තව පොඩ්ඩක් වදිනවා. රිවර්ස් එකක් ගහගෙන අපි උඩ පාරේ මේ වැරදි පාරේ බොරුවට දුර යන්න ඕනේ නෑ. හරි එලකේ රිවර්ස් එක ගහගත්ත එහෙනම් යන්. කන්දක් වගේ නේ පොඩ්ඩක් ආතල් වගේ. වැස්සෙම යනකොට ආතල්. ස්පොට් එකට ගියාට පස්සේ පෑවුවොත් හොඳයි කට්ටියට නිදහසේ බලන්න. මේ වහිනස්සෙන් පිරිස්සද්දද කඩාගෙන ගිහිල්ලා වදී දන්නෙත් නෑ මං තරකා වගේ යනවා. ඌ බ්‍රේක් කරපන්. තව පොඩ්ඩෙන් ආයි යනවා කැලේ. අප්පා සිතුල් බබේ ගියා වගේ නිකන්. පොඩ්ඩක් බය හිතෙන අර විදිහට යන්නේ හැප්පුණොත් එහෙම කියලා. ෂා මාර පොට්ට යන. සිතුල් බබේ ගියා වගේ තමා නිකන් ආයේ. ලකිරි ලකිරි ගයිස්. අම්මා සුපිරි හොඳ වට්ටයක් තියෙනවා නෑ නැෂනල් පාක් එකකට යන්න. මොකද්ද මේ ගහලා තියෙන්නේ? කියව ගන්න බෑ. දනුවා ගෝවා පොට්ටය. වැදුනේ යාන්තම් කපලා වැඩි වුණා කැපුවා කරන් දෙයක් නෑ නේද බය හිතුණා වදී කියලා. හරි මේ වීව් එක නම් නැතුව මට මේක අසින් දාගන්න අමාරුයි. එළ කිරි එතනින් දාගත්තා. ඔව් අපි වෙන තැනට ආවා. එහෙනම් කට්ටියත් එක්ක බහැලා පොඩි සිට් එකක් දාලා බලමු. හරි එහෙනම් කට්ටිය ටික බස්සනවා. සෙට් කරලා බස්සලා දාමු. එළ කිරි කට්ටියම බැස්සුවා. මාත් බැස්සා එහෙනම්. එළ කිරි අපි යමු එහෙනම් බලන්න කියලා. මං එකෙක් යනවා ඉස්සරහම කැමරා එක ගන්න. මේ කෑම කඩ ටිකකුත් තියෙනවා. මොනවද තියෙන්නේ මේ කඩලද මේ? නෑ බෝතල් ටිකකුත් තියෙනවා, මිරිස් බෝතල් දෙක නේ කඩල වගේ නේ. එළකිරි එළකිරි කඩල පස්සේ ගමු අපි ගිහින් ඔය ඉස්සෙල්ලා බලන්න. අම්මට සිරි අර නිකන් පොකුණු සීන් එකක් තියෙන්නේ නේ. දැන් බලන්න අපි නිකන් ඇතුලේ රවුමක් දාලා එමු බලන්න. පොඩ්ඩක් වැඩ කරලා දාන්න ඉවර. මෙතනින් පනිමුද බලන්න පල්ලෙහාට පනීද? නෑ නේ. අම්මට අර පැනුණා. අන්න බින් ගෙවල් තියෙන ගාලු කොටුව වගේ නේ. වතුර ගිලේ නෑ නෑ අවුලක් නෑ ඒකෙත් ඇතේ. සේරගෙම යන්න අවුලක් නෑ. අඩේ සුපිරි ට්‍රිප් එක මේක. ආයෙ එන්න ඕනේ මේ ස්පොට් එකට තව සෙට් එකක් එක්ක ආයෙ රෑ. හරි එහෙනම් ස්පොට් එකට ආවා. ආයෙ දැන් ට්‍රිප් එක අපි මෙතනින් ඉවර කරලා දාමු. එහෙනම් ඔන්න ඔහොම තමයි අද අපි ආ ස්පොට් එක. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් සෙට් වෙන්න. වැස්සත් පෑවුවා එළකිරි. එහෙනම් තව වීඩියෝ එකකින් සෙට් වෙලා ඉන්න. ඔයාලට ජයෙන් ජයම වේවා.